එකට ඇඳන් යන කොස්ටියුම් එක. ගෙදර තියෙන බඩු ටික ලෑස්ති වෙන්න එපා. අපි ඩ්‍රැකියුලා ෆැමිලි එක. සසපන්නිද? මේ තමයි චුටි ඇලිස්. Fight. ෂිප් එකේ යන්නේ. මම නෑ බැස්සමු යන්නේ කියලා. මේ බඩ ලොකු උනේ මේක හින්දා. මේ බඩ ලොකු උනේ මේව කාලා. බර්ත්ඩේ සෙලිබ්‍රේට් කරලා ඇලිස් එනවා දැන්. Princess Belle. මම තමයි ට්‍රම්ප් දෙන්නේ මෙලෙනියා. ට්‍රම්ප්ගේ අම්මගේ නම මතක නෑ. මම ගියාට ඇඳලා ඉන්නේ අර. ඉතින් ඔන්න අදත් පොඩි විශේෂ වැඩක් කරන්න තමයි මේ හදන්නේ. ඒක විශේෂ වෙන්නේ මෙහෙමයි ඉතින්. දැන් මෙහි හෙලොවින් මන්ත් එක. තව සතියක් විතර තියෙන යනකොට හෙලොවින් වලට ඒ වුණාට අද අපේ යාළුවෝ කට්ටියත් එක්ක එකතු වෙලා අද අපි හෙලොවින් පාටි එකක් දානවා. ඉතින් ඒ වුණාට මේ පාටි එකට යන්න තියෙන අපිට මොනවාම හරි තමන් ආස කරන විදිහ කැරක්ටර් එකකට ඇඳගෙන. ඉතින් අපි දෙන්නත් අද කැරක්ටර්ස් දෙකක් තෝරගෙන තියෙනවා පාටි එකට යන්න ඇඳගෙන. ඒක මම දැම්ම කියන්නේ නැහැ ඔයාලට මොන වගේ කැරක්ටර්ස් දෙකකටද අපි අඳින්නේ කියලා. ඉතින් මම හිතුවා අපේ පාටි එකට ඔයාලව ජොයින් කරගන්න. ඉතින් එහෙනම් මම ටග් ගාලා ලෑස්ති වෙලා එන්නම් පාටි එකට යන්න. ඊට පස්සේ මම පෙන්නනවා මම මොන වගේ අවුට්ෆිට් එකක්ද අඳින්නේ කියලා. හයි මේක තමයි මම අද හෙලොවින් පාටි එකට අඳන් යන කොස්ටියුම් එක. ඉතින් අද අපි දෙන්න අඳගෙන යන්නේ මුතු මංකොල්ලකාරයෝ දෙන්නේ විදිහට. ඉතින් අපි දන්නේ නැහැ තාම අපේ අනිත් යාළුවෝ මොන වගේ කොස්ටියුම්ස්ද ඇඳගෙන ඉන්නේ කියලා. ඉතින් අපි දෙන්න දැන්ටමත් පරක්කුයි. එහෙනම් අපි ඉක්මනටම යමු අපේ පාටියට. ඉතින් මේ විදිහේ ලුක් එකක් තමයි අද මගේ තියෙන්නේ. අපි එහෙනම් ඉක්මනටම යමු. ඉතින් පේනවා. හයි. අපි දැන් අය දැක්ලා ගෙදරට ආවා. අපේ අනිත් කට්ටිය ඇවිල්ලා ඉන්නේ. මාත් තාම දන්නේ නැහැ කට්ටිය මොන වගේද ඇඳලා ඇවිල්ලා ඉන්නේ කියලා. යමු අපි ගිහලා බලමු. Casa decoration. Hello. හරිද? ගෙදර තියෙන බඩු ටික ලෑස්ති වෙන්න එපා. මෙයා කවුද දැන් මට අඳුරගන්න. මෙයා කාමෝ. තාම නෙවෙයි ඇතුලේ ඉන්න කෙනා. කවුද මං හිතුවා අංකල් කියලා. උසේ කියන්නේ. මේ උදාරයද? ඔයා කවුද? බනි. ඔයා කවුද? ඉතින් කොහොමද? මිස්ටර් ට්‍රම්ප්? තව දින 15යි. වෝට් කරද්ද? අයිනේ. දැන් හොඳයිද? දැන් හොඳයි. මගේ අර chart එක තිබ්බ හින්දා මෙහෙම බේරුවා නැත්තම් අද මෙතන නෑ මම. ඒක තමයිනේ. කැමට යමු. කැමට යමක් හම්බ. බණී කෙනෙක්. කාගෙද ලේබොන්නේ? ලේබොන්නේ කොස්සස්සගේ. මේ වගේ ලස්සන ඇපිටයිසර් ටේබල් එකකුත් අපි හැදුවා තීම් එකට ගැලපෙන්න. ඉතින් මේ විදිහට හෙලොවින් කියලා කට්ටිය සෙලිබ්‍රේට් කරන්න හේතුව වෙලා තියෙන්නේ අයර්ලන්තයේ, එංගලන්තයේ සහ ප්‍රංශයේ උතුරු ප්‍රදේශවල ජීවත් වුණු අය එයාලගේ නව වසර සමරලා තියෙන්නේ නොවැම්බර් 1 වෙනිදාට. සමයක ඉවර වෙනවත් එකම වින්ටර් සීසන් එක පටන් ගන්නවනේ. ඉතින් ඒකම එයාලගේ අස්වනු නෙලීමත් ඔක්තෝබර් 31 ඉඳලා සමරලා තියෙනවා.
ඉතින් මේ නව වසරට කලින් දවසේ රෑ, ඒ කියන්නේ ඔක්තෝබර් 31 වෙනිදා රෑ මලවුන්ගේ ලෝකය සහ ජීවත් වෙන අපේ ලෝකය අතර තියෙන සීමාව තුනී වෙනවා කියලා එයාලා විශ්වාස කරලා තියෙනවා. ඒ හේතුව නිසා හොල්මන්, යක්ෂ, පෙරේත වගේ අමනුෂ්‍ය බලවේගවලට අපේ ලෝකයට එන්න පුළුවන් කියලා ඒ වෙලාවේදී යාලා හිතලා තියෙනවා. ඉතින් ඒ විදිහට කාලයත් එක්ක මිනිස්සුන්ගේ මිත්‍යාවන් එක්ක තව තව අලුත් දේවලුත් දැන් වෙනකොට එකතු වෙලා හැලෝවින් කියන මේ උත්සවය බොහෝම විනෝදයෙන් සමරන උත්සවයක් වෙලා තියෙනවා. ප්‍රගී මමාගේ බණ්ඩිය ලොකුනේ මෙයා හින්දා දැඩාගේ බණ්ඩිය ලොකුනේ මේවා හින්දා කාලා එතකොට බඩ බඩ එනවා මස්ක දාන්න පුළුවන් මට. මොකද ඩාන්ස් එක? අර මේක මොකද්ද? උගේ ඩාන්ස් එකක් තියෙනවනේ මොකද්ද? මෙහෙම එකක් තියෙන. ඕක ඒ සින්දු තමයි දාන්න සින්දු කියනවා නේද? දේලාට දාන්නාර මෙඩිකේ මගේ හිතේ. අපි ඩ්‍රැකියුලා ෆැමිලි එක හැබැයි කියන දැන් ඉන්නේ ඩ්‍රැගන් කෙනෙක්ට. රෙඩ් ඩ්‍රැගන්. ගොරවන්න. ගොරවන්න කියනවා. මම තමයි ට්‍රම්ප් මේ මෙලේනියා. සම්පූර්ණ අම්මගේ නම මතක නැහැ. එයාට ඇඳලා ඉන්නේ අර. නියල් ඇඳලා ඉන්නේ. එයාගේ නම නැදලා මම මේ කවුද? වාචය. වාචය? සසපණ්ඩිතගේ. සසපණ්ඩිත. මම නෑ බැස්සමු යන්නේ කෙනා. නෑ මේදු යන්නේ කෙනා. මේ තමයි චුටි ඇලිස්. මම කවුද? Can you speak big words? Mad? Dada? Much? Much here. Princess Belle. Baby powder. Brown powder. Heidi. And oil powder. Captain America. Captain America. Mommy. And mom, daddy. කවුද? සිය. මොලේ කැපුවා ළමයි කන්න මොලේ නෝත් එක. හැමෝම කන්න ඕනේ. හැමෝම මගේ මොලේ කා. අපිට දාගෙන අර මස්තිෂ්කේ බන්දෙන්නේ. ඉතින් මේ විදිහට කට්ටියම කාලා බීලා විනෝද වුණා. ඒ වගේම හැමෝ එක්කම ඉඳලා ෆොටෝ එකක් ගන්න අමතක කරෙත් නැහැ. එහෙනම් අදට මම වීඩියෝ එක මෙතනින් නවත්තනවා. අපේ හෙලවින් පාටි එක කොහොමද කියලා කමෙන්ට් එකක් දාගෙන යන්න. මගේ Life with Mihi channel එක අලුතෙන් බලන කෙනෙක් නම් ඔයා subscribe කරන්න අමතක කරන්නත් එපා. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බ වෙමු. Happy Halloween! Bye bye!